ඉතින් ඔයත් Android ෆෝන් එකක් යූස් කරන කෙනෙක් නම් ඔයා ඉස්සෙල්ලා මුණ පාන ප්‍රශ්නයක් තමයි ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙනවා. ඒ වගේම ඔයාට තියෙන ප්‍රශ්නයක් තමයි ගේම්ස් ප්ලේ කරන්න ගියට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ගේම්ස් ලැග් වෙනවා. ඉතින් මෙන්න මේ ලැග් වෙන එක ප්‍රශ්නේ විසඳන්න ඔයාලට මම අද අලුතෙන් ටිප් එකක් ගෙනාවා. ඔයාලගේ ඩිවයිස් එකට කිසිම හානියක් නොවන විදියට කිසිම රූටින් එකක් කරන්නේ නැතුව මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් ඔයාගේ ක්ලොක් ස්පීඩ් එක වගේම ඔයාගේ GPU ස්පීඩ් එක වැඩි කරගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට කොහොමද මේක වැඩි කරගන්න කියලා බලාගන්න. ඉස්සෙල්ලාම යන්න ඕන මේ වීඩියෝගේ කමෙන්ට් සෙක්ෂන් එකට. කමෙන්ට් සෙක්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලින්ක්ස් දෙකක්. අනේ ලින්ක්ස් දෙකේ තියෙන ෆයිල්ස් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඒ ෆයිල්ස් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ මම යන විදිහට ඒ ෆයිල් ලොකේෂන් එකට ඔයා යන්න ඕන. ගිහිල්ලා මෙන්න මේ විදිහට ෆයිල් එක ඕපන් කරගන්න ඕන. ඔයා ඩවුන්ලෝඩ් කරගත්තු ෆයිල්ස් දෙක තමයි මේ තියෙන්නේ. එකක් zip ෆයිල් එකක්, අනිත් එක sh ෆයිල් එකක්. ඉතින් දැන් අපි zip ෆයිල් එක unzip කරගන්න ඕන. ඊළඟව Samsung ෆෝන් එකක් නම් තියෙන්නේ මෙන්න මේ විදිහට zip ෆයිල් එක වල ටච් කරගෙන මෙන්න මේ විදිහට ඔයාලට එක්ස්ට්‍රැක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆයිල් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා ඒ ෆයිල් එක ඇතුළට යන්න ඕන. ඒ ෆයිල් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා ඒ ෆෝල්ඩර් එක ඇතුළට යන්න ඕන. ඒ ෆෝල්ඩර් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆයිල්ස් දෙකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ උඩම තියෙන APK එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරන වගේම තමයි සරලව මේක ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. APK ෆයිල් එක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ස්ටෝල් කියලා එකක් එයි. දැන් ඔයා ඉන්ස්ටෝල් දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් આવොත් ඉන්ස්ටෝල් anyway කියන එක දෙන්න ඕන. අපර් කීපයක් ඇතුළත ඔයාගේ ඇප්ලිකේෂන් එක මේ විදිහට ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඕපන් කියලා බටන් එකක්. මෙන්න මේ ඕපන් කියන බටන් එක ටච් කරගෙන ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න ඕන. දැන් ඔයාලට මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් එවි allow කරන්න. දැන් ඔයාගේ allow කරගන්න ඕන. ඊළඟටත් එන එක allow කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් එවි. දැන් ඔයා ඒක කැන්සල් කරගන්න ඕන. ඒක කැන්සල් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ user agreement එකක් එවි. ඔයා දැන් ඒකට read and agree කියලා දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් ඔයා එකපාරක් back වෙන්න ඕන. back වෙලා ඔයා files download කරගත්තු location එකට ඔයා යන්න ඕන. මම දැන් මගේ files download කරගත්තු location එකට යනවා. දැන් මෙන්න මේ විදිහට ගියාට පස්සේ files ටික බලා ගන්න පුළුවන්. ඔයා කලින් unzip කරගත්තු files ඇතුළට යන්න ඕන. මෙන්න මේ විදිහට files ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් no root overclock Tweek කියලා. ඔයා දැන් මේ file එක touch කරගන්න ඕනේ. file එක touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ execute කරන්න කියලා notification එකක් එවි. ඔයාලට පේනවා root කියලා එකක්. අන්න ඒකට tick එක දාන්න නැතුව තමයි මෙතන execute දෙන්න ඕන. ඔයා දැන් මෙතන තියෙන execute කියන එක touch කරගන්න ඕන. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් loading screen එකක්. ඒ වගේම කොළ පාටින් මෙන්න මේ වගේ load වෙනවා. දැන් ඔයාගේ device එක මොකක්ද කියලා identify කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ටික වෙලාවක් load වෙනවා. ටික වෙලාවක් load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ CPU speed එක වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ CPU speed එක වගේම ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් GPU speed එකත් වැඩි කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වගේම system performance වගේම FPS අගයත් මේකෙන් වැඩි කරගන්නවා. මේ විදිහට load වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් all processors done කියලා වැටලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එක restart කරන්න කියලා තියෙනවා. ඉතින් ඔයාලට යට තියෙනවා බලා ගන්න පුළුවන් IM කියලා. ඔයාන්නේ IM කියන එක touch කරගන්න ඕන. ඒක touch කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන enter button එක. ඔයා දැන් ඒ enter button එක touch කරගන්න ඕන. ඒක touch කරගෙන වැඩ කරේ නැති වුණොත් ඔයාලට පේන උඩ තියෙනවා dots තුනක්. ඒ dots තුන ඔයා touch කරගන්න ඕන. ඒ dots තුන touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් exit කියලා එකක්. දැන් ඔයා exit කියන එක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් exit වෙනවා. දැන් ඔයා ඔයාගේ device එක restart කරගන්න ඕන. මමත් දැන් මගේ device එක restart කරගන්නවා. restart කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේක ආයෙත් remove කරගන්නේ කියලා. දැන් ඔයාගේ ෆෝන් එකෙන් ගන්න පුළුවන් උපරිම performance ඔයා අරගෙන තියෙන්නේ. ඉතින් මේක ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට මේක අවශ්‍ය නැති වෙලාවට මෙන්න මේ විදිහට එක remove කරගන්න පුළුවන්. ඔයා ආයෙත් අපි අර install කරගත්තු application එකට යන්න ඕන. ගිහිල්ලා මෙන්න මේ විදිහට එන එක cancel දෙන්න ඕන. දැන් ඔයා අපි අර files download කරගත්තු location එකට යන්න ඕන. location එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි download කරගත්තු අනිත් file එක. ඉතින් මේ file එක ඔයා select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට run දෙන්න. මම මෙතන තියෙන root කියන එක tick එක දාන්න නැතුව execute කියලා දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ execute වෙනවා. දැන් ඔයාගේ GPU performance උපරිම තිබිච්ච එක කලින් තිබිච්ච ප්‍රමාණයටම අඩු කරගන්න පුළුවන්. මේ විදිහට මේ file එක execute වෙලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් කලින් කරා වගේ enter දීලා හරි dot තුන touch කරලා exit කරගන්න. ඊට පස්සේ ඔයා ෆෝන් එක restart කරගන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ videos තවත් ඔයාලට බලන්න ඕන නම් මම subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවෝ අතර share කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේක try කරලා ඔයාලට result එකක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න. අදට ගිහින් එන්නම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත දවසක හමු වෙමු.